සඳුන් ටීවී භූමිකා වැඩසටහන එළබෙන 2025 පළාත් පාලන මැතිවරණය වෙනුවෙන් සුවිශේෂී වැඩසටහන් මාලාවක් අපි ඔබ වෙනුවෙන් ගෙනෙනවා. ඉතින් මේ වැඩසටහන් මාලාවේ තවත් වැඩසටහනකදී අපි හමු වෙනවා මේ පළාත් පාලන මැතිවරණයේ රත්නපුර මහනගර සභාවට තරඟ තරඟ අපේක්ෂකයෙක්. ඉතින් මේ භූමිකා වැඩසටහනේ සුවිශේෂත්වය නම් පක්ෂ විපක්ෂ ඔබ සැමට ඔබගේ නිදහස් මතවාදය ජනතාව වෙත ප්‍රක්ෂේපණය කරන්නට අප නිදහස් වූ ස්වාධීන වේදිකාවක් තනා දෙනවා. මේ වේදිකාවේ ප්‍රයෝජනය ගත හැක්කේ ඔබටයි. ඉතින් අපේ මේ දෙවනි වැඩසටහනේ අද රත්නපුර මහනගර සභාව වෙනුවෙන් තරඟ වදින අපේක්ෂකතුමා. ඉතින් මම කැමති මුලින්ම ඔබ කවුද? ඔබ මොනවද කරන්නේ කියලා ඔබෙන්ම දැනගන්න. සමාජ ක්‍රියාකාරී ඉඩමතර ප්‍රධාන දේ තමයි මම මෙතනට එන්නේ ජාතික ජනබලවේගී 2025 පළාත් පාලන මැතිවරණයේදී නවනගර කොට්ටාස අපේක්ෂකයන්ට මම ඉදිරියට ඊට අමතරව ජාතික ජනබලවේගී රත්නපුර දිස්ත්‍රික් විධායක සමිතිය කෙටිට රත්නපුර දිස්ත්‍රික්කයේ රත්නපුරේ ජාතික විද්‍යා සංවිධානයේ සංග්‍රහ කටයුතු කියන කටයුතු කරනවා. දැන් ඔබ මේ වැඩ කටයුතු ටික කරන්න බලාපොරොත්තු වන අතරතුර ඔබ වෘත්තිමය වශයෙන් නීතිඥවරයෙකු හැටියට සේවය කරනවා. ඉතින් මම දැනගන්න කැමතියි ඔබ මේ ඇයි මේ දේශපාලන ප්‍රවාහයට එකතු වුනේ? එකක් තමයි මිනිස්සුන්ට දේශපාලනයෙන් තොර කිසිවක්. මිනිස්සුගේ හැම දෙයක්ම දැන් සාමාන්‍ය දැන් මිනිස්සු හිතනවානේ අපි නම් දේශපාලනයට නැහැ. අපි හම්බ කරොත් අපි කනවා. එහෙමනේ ජීවත් වෙන මිනිස්සු ඉතින් මේ එහෙම අදහස්. නමුත් මේ වෙලාවේ කිසිම දෙයකට දේශපාලනේ අයින් වෙන්න බෑ. දේශපාලනේ ස්වාධීනව පැවැත්මක් නෑ. ඒක ගැන පළවෙනියෙන් අපිට අවබෝධය හැදෙන එක තමයි මේ ආශයට මේ කැමැත්තට ප්‍රධාන හේතුව. දැන් අනිතුත් දැන් අපි බෞද්ධ වැඩි. බුදුහාමුදුරුවෝ කියනවා නියාම ධර්ම පහකින් තමයි උතු නියාම, බීජ නියාම, ධම්ම නියාම, චිත්ත නියාම, කම්ම නියාම. ඔයයි මේ විශේෂ හැදලා තියෙන විදිය ගැන අදහසක් තියෙනවා. ඒ ඍතු මගින් දේවල් තීරණය වෙනවා. ඒකට කර්මය මෙදියක් වෙන්නේ නැහැ. කර්මය මෙදියක් වෙන්නේ එක තැනක විතරයි. බෞද්ධ දර්ශනයට අනුව. නමුත් ඔබ මොහොතකට හිතන්න. මේ වෙලාව අපිට දැනෙන්නේ නැත්නම් අපි පොඩි කාලේට වැඩිය දාඩිය රස්නේ වැඩි. අපි පොඩි කාලේ ජීවත් වුණාට වැඩිය අමාරුයි ජීවත් වෙනවා. අපි පොඩි කාලේ ජීවත් වුණාට වැඩිය පරිසරය වෙනස් වෙලා, ඍතු වෙනස් වෙලා, වහින කාලේ වෙනස් වෙලා. එහෙනම් ඍතුවට මිනිස්සුන් ඍජුවම ක්‍රියාකාරීත්වය වැඩියක් වෙනවා. බීජ නියාමයේ දැන් කොස් වලින් කොස්, දෙල් වලින් දෙල්. ඒක කර්මයේ බලපෑමක් නෑ. බෞද්ධ දර්ශනයට නෝ නෑ. හැබැයි කොස් වලින් කොස්මද දැන් හැදෙන්නේ. දැන් මේ නිරෝගී මිනිස්සුන්ට හැදෙනවනේ පිළිකා තියෙන දරුවෝ. දැන් ගර්භාෂයේදීම දැන් දරුවෝ ඔටිසම් දරුවෝ ප්‍රමාණය දැන් සාමාන්‍ය විශාල ඔටිසම් ප්‍රමාණයක් ඩවුන් සින්ඩ්‍රෝම් ගොඩාක් දරුවෝ හැදෙනවා. ඒ කියන්නේ අපි දන්නවා අන්න සමාජයක් හැටියට ලාභය මූලික කරගෙන මේ ගෙවුණු කාලේ වේගයෙන් නිෂ්පාදනත් එක්ක ආහාර පරිසරය මේ සමාජයේ තිරසර බව සම්බන්ධව මැදිහත් වෙච්ච දේවල් එක්ක සමාජයේ දේහයකට මුළුමනින්ම වෙනස් වෙලා විනාශ වෙලා තියෙන සම්පූර්ණ. ඒකකොට මේක අපි විතරක් මම කියන්නේ මගේ දරුවා මගේ බිරිඳගේ කුසින් එළියට එන දරුවා මගේ බිරිඳගේ නිර්වාණයක් හැටියට මම හිතුවට මේ සමාජයේ අපි කවදාවත් නොදකපු කෙනෙක්ගේ ක්‍රියාවක් පවා මගේ දරුවාගේ ජීවිතයට බලපාන මට්ටමට මේක සංකීර්ණයි. ඒ හින්දා අපි තේරුම් ගන්න ඕනේ මිනිස්සු වෙනස් කිරීමෙන් තොරව සමාජය වෙනස් කිරීමෙන් තොරව මටවත් මගේ පවුලටවත් මගේ දරුවන්ටවත් මගේ හිතවතුන්ටවත් යහපත් ජීවිතයක් අරන් දෙන්න බැරි අපි හම්බ කරලා අපි මම මගේ වෘත්තිය කළා මම නීතිඥ වෘත්තිය කළා හම්බ කරලා මගේ බිරිඳ ගුරුවරියා ඒ වෘත්තියෙන් හම්බ කරලා මගේ දරුවෝ අධ්‍යාපනය ආධාරණය ඒගොල්ලෝ හම්බ කරලා කොහොමද එහෙම කරන්න බෑ. ඒ කියන්නේ මිනිස්සු මැරෙනවා උපාධි PhD එකක් තියන ආචාර්ය උපාධියෙන් තියෙන මිනිස්සු මැරෙනවා පිළිකායනවා. ඊළඟට මේ උෂ්ණත්වයේ පීඩාව එයත් භුක්ති විඳිනවා. එහෙනම් සමාජ වෙනස්කම කළ යුතුමයි. ඒක බල කර සිටින. ඉතින් අපි එක තැනකදී අවබෝධ කරගන්න සමාජය තුළ සමාජීය දේහයක් සමාජ සමස්ත සමාජයක් ඇතුළත වෙනස් කිරීමකට
මැදිහත් නොවි මේ පෞද්ගලිකව අපි කාටවත් මේ යහපත කරා යන්න අමාරු බෑ කියලා. ඒක තමයි උත්තේජනය කරන්නේ මේ දේශපාලන මාර්ගයේ. ඊට පස්සේ ලංකාවේ දේශපාලන ධාරා ඇතුළේ බැලුවා අපි එක දේශපාලන අපි මේ ලංකාවේ මේ වෙලාවේ මේ දේශපාලන ව්‍යාපාරය මම ජාතික ජන බලවේගයේ ලංකාවේ මේ වෙලාවේ වැඩිම ජන පිරිසක් තමන්ගේ මැන්ඩේට් එක දීලා තියෙන පක්ෂ සමාජිකයන් සහ දිස්ත්‍රික් විධායක සභිකයන් සහ මේ වෙලාවේ මේ පළාත් පාලන නියෝජිතයන්. හැබැයි දැන් මම එහෙම වුණාට ඔබ දන්නවා මේ විදිහට මේ විදිහට දැන් මේ පක්ෂය කියන්නේ ඉතිහාසය. දැන් අපිට විශාල ඉතිහාසයක් තියෙන පක්ෂයක වර්තමාන හැඩයක තමයි මම ඒකේ පාර්ට්නර් කෙනෙක්. මම ඒකේ හවුල්කරුවෙක් හැටියට කටයුතු කරනවා. ඒකට දැන් අපි ඔක්කොම අපි ඔක්කොම මොකද්ද මේ රටේ දැන් මිනිස්සු වෙනස් කරන්න, සමාජය වෙනස් කරන්න නැතුව අපිට ජීවිතයක් නැහැ. හරි අපි කොහොමද සමාජය වෙනස් කරන්නේ? සමාජය වෙනස් කරන්න දේශපාලනය කරන්න. දේශපාලනය වෙනස් කරන්න නම් කොතනද දේශපාලනය කරන්නේ? ලංකාවේ දේශපාලනය කරන කෙනෙක්ට LTT එකේ ඉඳන් දේශපාලනය කරන්න පුළුවන් නේ ස්වාධීන කණ්ඩායමක් වෙනකම්. පක්ෂ දේශපාලනය ඇතුලේ ඕනි තරම් ඉඩ තියෙනවා. අපි වගේ අය මේ දේශපාලන ව්‍යාපාරික තුනේ ජනතාවට පෙරමු සායකට එක්ක මේ වෙනකොට තියෙන මුල් බහුජන ව්‍යාපාරයක පදනම් කරගත්ත ජාතික ජන බලවේගය. ඒත් එක්කම මේ මට හිතුණ තව ප්‍රශ්නයක් අහන්න. දැන් ඇරිස්ටෝටල් කියලා තියෙනවා සියලු සමාජ සත්‍යයම දේශපාලන සත්‍යයක විය යුතුයි කියලා. එහි අනිත් ප්‍රතිවිරුද්ධ පැත්ත කියලා තියෙනවා. ඒ කියන්නේ ඇරිස්ටෝටල් තමයි ලෝකේ ගත්තම දාර්ශනීය මුලින්ම පටන් තේල්ස්ගෙන් පස්සේ දාර්ශනික කෙනෙක් විසුතුර 6 වෙනි සියවසෙන් පස්සේ විසුතුර 3 වෙනි සියවස වගේ වෙනකොට ඇරිස්ටෝටල් ලෝකේ දර්ශනය ගැන කියනකොට දේශපාලන ඉස්සලා කිව්වා වගේ ප්‍රවේශයක් කරගෙන ගත්තා වගේ දේශපාලන තොර කිසිවක් නැහැ. මම මිනිසුන් විතර නෙමෙයි පොතේ තියාගන්න ඇමේසන් වනාන්තරේ මේ වෙලාවේ ජීවත් වෙන කවුරුත් නොදන්න විශාල ගහක් යට ජීවත් වෙන පුංචි සතෙක් පවා මේ පොළවේ දේශපාලනයේ බලපෑමට ලක්වන්නේ. එද මේ රාක්ෂයන් යක්ෂයන්. ඒතර පොදු සමාජය ඇතුළේ යක්ෂයෝ රාක්ෂයෝ ආධිපත්‍ය දරන යුගයක මේ වෙලාවේ දේශපාලනයේ තියෙන රාක්ෂයන්ට කියන එක ගැන පිළිගන්නවා. ඊළඟට අපිට තියෙන අභියෝගය මොකක්ද? පුරවැසි වැඩි මේ පොළවේ ජීවත් මිනිස්සු වැඩි අපිට තියෙන අභියෝගය. කරන්නේ මේ තමයි ඒ විරෝධාකාල්පික දේශපාලනයේ තව එක කොටසක් මේ වත්ත කරන්නේ මතක තියාගන්න. ඒ කියන්නේ විකල්ප මාධ්‍යකරණ. ඇයි විකල්ප මාධ්‍යකරණ මේ රටේ එන්න ඕනේ? ප්‍රධාන මාධ්‍ය ටික කරන්නේ මාධ්‍ය නෙවෙයි. ඒ අය දේශපාලනය කරනවා. ඒ අය අර ප්‍රභූ අර මං කියපර නළුවන්ගේ ස්ක්‍රිප්ට් එක රඟපානවා. ලංකාවේ ප්‍රධාන මාධ්‍ය ටික මාරුවට මාස් දාගන්න, වෙස් මුණු දාගන්න කට්ටියගේ මාධ්‍ය පිටපතට අනුව රඟපානකොට දැන් ඇත්ත පොළවේ sannivedanayට මාධ්‍යයක් තිබිය යුතුයිනේ. ඉතින් කවුරු කියන කාලේ ඉඳන් ඔක කරන්නේ කවුරු හරි. දැන් ඔබ වගේ YouTube විකල්ප ධාරාවල Facebook වල වැඩ කරන මේවා විකල්ප ධාරාවල තරුණයෝ මේ වගේ කණ්ඩායම් විකල්ප මාධ්‍යකරණයට නියැලෙනවා. මේ ඔබ මතක තියාගන්න මේ තමයි දේශපාලනය. අපි කරන්නේ දේශපාලනය. මේ ක්‍රමයට එරෙහිව ධර්ම දේශනාවක් කරන ස්වාමීන් වහන්සේ නම කරන්නේ දේශපාලනය. පින්වතුනි මේ දීර්ඝ කාලයක් තිස්සේ මේ රටේ මිනිස්සුන්ව මේ විදිහට පීඩාවටපත් කරන එක පීඩාවටපත් වෙන්නේ අකුශලයක් හින්දා විතරක් නෙමෙයි මේ පාලකයෝ විසින් මේ කරන මේ ක්‍රියාවලියක් මේක වෙනස් කරලා ඔබ යහපත් ජීවිතයක් ගන්න ඔබ එකතු වෙන්න අර වටුකුරුල්ල එකතු වෙනවා වගේ එකතු වෙන්න කියලා මග මානවකයෝ වගේ කට්ටිය එකතු කරගන්න කියලා ජාතක කතා ගැන කියලා වික්ෂුන් වහන්සේ නමක් ධර්මදේශනාවක් කරනවා නම් ඒ දේශපාලනය. ඒ නිසා මම ඔබට කියන්නේ යක්ෂයෝ ඇත්ත ඔබ කියන්නේ යක්ෂයෝ අධිපති බව දරන සමාජයක අමාරු වැඩ අපි නියැලෙන්නේ අර මේ මාටින් ලූතර් කිං කිව්වා වගේ මේ යුගය ගැන අපිට කනගාටු වීමට සිදු නැතේ යක්ෂයන් යක්ෂ වැඩ කරන නිසා නෙවෙයි දෙවිවරු නියඩව සිටින නිසා. ඒ හින්දා දෙවිවරු වැඩේ අතර ගන්න ඕනේ. අමාරු වැඩ. ඔබ සියලු දෙනා දේශපාලනය කරන්නේ. ඒක තමයි මේ වෙලාවේ කරන්න ඕනේ දේ. ඒ අධිපති බවට එරෙහිව. ලේසි වැඩක් නෙමෙයි සම. ඒ කියන්නේ අපි මේ අත තියන්නේ ලේසි වෙන්නේ මොකද? අපෙන් අහනවා ගම් වලට ගියාම. ඔයා කාගේ කවුද? අර මන්ත්‍රීතුමාගේ අර පක්ෂෙද? ඉතින් මේ අර අධිපතිවාදී
බෙල්ලට යදම් දාගෙන ඒකෙන් කොටසක් තමන්ගේම කකුල ගැට ගාගෙන මාමිය. උද්දීපනය. ඔව් ඒක තමයි අනුර සහෝදර බීවින්. ඒක ලේසි නෑ. ඒක ඔය මේ දලදා මාලිගාවේ මොනවද මේ දන්ත ධාතුන් වහන්සේ ප්‍රදර්ශනය කරද්දී හරියට වැට ගහලා තිබ්බේ නෑ. කලි කසල තිබුණා වගේ දෙයක් කියලා වෙනස් කරන්න පුළුවන් මහෝගයක් සුනාමියක් නෙමෙයි. අනිවාර්යයෙන් භූමිකා වැඩසටහන සමග අපිත් සමග එකතු වුණේ නීතිඥ ස්වර්ණ මල්ලිකාරච්චි ජාතික ජනබලවේගයේ නියෝජනය කරමින් 2025 පළාත් පාලන මැතිවරණයේ රත්නපුර මහනගර සභාව වෙනුවෙන් තරඟ වදින. ඉතින් අපි ඔබට ශක්තිය, ධෛර්යය, වාසනාව ප්‍රාර්ථනා කරනවා. ඔබට මේ සටන ජයග්‍රහණය. රත්නපුර ජනතාවට වගේම මේ සමාජීය ජනතාවට යමක් දැනෙනමක් කරන්න හැකියාව ලැබේවා කියලා. බොහොම ස්තුතියි මේ අවස්ථාවේ භූමිකා වැඩසටහන වෙනුවෙන් සහභාගී වුණාට. අයිබෝන්.